Hello everyone, welcome to Electro Region. ඔයා PCB design වලට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා PCB design වලට එන්න හිතන් ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙවි. අපි යමු වීඩියෝ එකට. අද මම කතා කරන්නේ PCB design කරද්දී අනුගමනය කළ යුතු වැදගත් කාරණා පහක් ගැන. හරි. පළවෙනි කාරණාව තමයි component නිවැරදි ලෙස placement කිරීම. ඒ කියන්නේ ඔයා PCB එකක් නිර්මාණය කරනකොට ඔයාගේ කම්පෝනන්ට් නිවැරදි තැන්වල ප්ලේස්මන්ට් කරන්න ඕනේ. මොකද නැත්නම් ඔයාට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම තමා ඔයා කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීමේදී ගෲප් වශයෙන් කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීමට ඔයා උත්සාහ කරන්න. මොකද PCB එකක් නිර්මාණය කරනකොට ගෲප් වශයෙන් අපි කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීමකින් ඔයාට ගොඩක් හොඳ PCB ඩිසයින් එක ගොඩක් පර්ෆෙක්ට් වෙන්න පුළුවන්. මොකද ඒ වගේම තමයි මම ඔයාලට තව ඔයා PCB එකක් නිර්මාණය කරනකොට මේ කම්පෝනන්ට් ප්ලේස්මන්ට් නිවැරදි තැන්වල ප්ලේස්මන්ට් කිරීම ඉතා වැදගත් වෙන්නේ. ඔයා වැරදි තැන්වල කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කළහොත් ඔයාට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න. ඒ කියන්නේ සුවා දන්නවා ඉලෙක්ට්‍රොනික කම්පෝනන්ට් මගින් EMF ඉන්ටර්ෆරන්ස් ජෙනරේට් වෙනවා. මේ දේවල් අපි අඩු කරගන්න අපි මේ වගේ දේවල් කරන්න ඕනේ. මොකද මම ඔයාලට තව කාරණාවක් කියන්න. කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීමේදී ඉතා වැදගත් දෙයක් තමයි ඔයා ක්‍රිටිකල් කම්පෝනන්ට් එක ගැන අවධානය යොමු කරන්න ඕනේ. ක්‍රිටිකල් කම්පෝනන්ට් එකට අවධානය යොමු කරලා ඊට අමතරව තමයි අනිත් කම්පෝනන්ට් ගැන අවධානය යොමු කරන්න ඕනේ. මොකද ඔයා ක්‍රිටිකල් කම්පෝනන්ට් එක මුලින් ප්ලේස්මන්ට් කරලා ඊට පස්ව තමයි අනිත් කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීම සිදු කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා ග්‍රවුන්ඩ් කරනකොට ඒ වගේම පවර් අප් කරනකොට කම්පෝනන්ට් ඒවා ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ග්‍රවුන්ඩ් කරනකොට පුළුවන් තරම් ළඟම තැනින් ඔයා ග්‍රවුන්ඩ් කිරීමට උත්සාහ කරන්න. ඒ වගේ දේවල් අපිට කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීමේදී ගොඩක් වැදගත් කාරණා කීපයක් වෙනවා. ඒ වගේම තමයි අපි මේවට කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීම මගින් 100% අවුට්පුට් එක නිවැරදි කරගන්න බෑ. හැබැයි අපිට අවම කරගෙන අවුට්පුට් එකේ නිවැරදිතාවය වගේම වැරද්දක් වෙන්න පුළුවන් හැකියාව අපිට පුළුවන් තරම් අවම කර ගැනීමට පුළුවන්. ඒ වගේම ඒ නිසා අපිට අවුට්පුට් එක ගොඩක් හොඳ තත්ත්වයට ගන්න පුළුවන්. ඒ වගේම PCB එකක් මැනුෆැක්චර් කරනකොට ඔයාට කිසි ප්‍රශ්නයක් නොමැතිව මැනුෆැක්චර් කිරීමේ හැකියාවක් තියෙනවා. ඔයාට අමතර නැතොත් ඔයා වැරදි තැන්වල කම්පෝනන්ට් ප්ලේස්මන්ට් කිරීම මගින් ඔයාට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න. ඒ කියන්නේ ඔයාට වැඩිදුර කොස්ට් එකක් වැය වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඊළඟ කාරණාව තමයි ට්‍රේස් රවුටින් කරනකොට ගොඩක් වැදගත් කාරණාව ට්‍රේස් එකේ විඩ්ත් එක. ට්‍රේස් එකේ විඩ්ත් එක ගොඩක් බලපානවා ඔයාගේ PCB එකේ අවුට්පුට් එකට. ඒ වගේම ඔයා දන්නා සෑම ඉන්ඩක්ටරයක් මගින්ම ඉලෙක්ට්‍රොමැග්නටික් ෆීල්ඩ් එකක් ජෙනරේට් වෙනවා. මේ නිසා ඔයාගේ ට්‍රේස් වල යන සිග්නල් වලට හානියක් වෙන්න පුළුවන්. මේ දේවල් ගැන අනිවාර්යෙන් ඔයා හිතන්න ඕන. හිතලා ඒ දේවල් ට්‍රේස් එකේ විඩ්ත් එක ගැන සැලකිලිමත් වෙලා විඩ්ත් එකේ ඝනකම ඒ වගේම විඩ්ත් එකේ පළල ගැන ඔයා සැලකිලිමත් වෙලා රවුට් කිරීම සිදු කරන්න. ඒ වගේම තමයි ඔයා PCB එකක් ඩිසයින් කරනකොට PCB එක ඩිසයින් කරලා අවසානයේ ඔයා අනිවාර්යයෙන්ම ඩිසයින් රූල් චෙක් එකක් අනිවාර්යෙන් කරන්න ඕනේ. මේ ඔයාට software එක මගින් ඔයාලා PCB ඩිසයින් කරන software එක මගින් ඒ ඩිසයින් රූල් චෙක් කියන රූල් එක දීලා තියෙනවා. අපිට ඒ රූල් එකට අනුව අපිට මේ ඩිසයින් රූල් චෙක් එක කරන්න පුළුවන්. ඔයා ඩිසයින් කරන software එකේ මේ ඩිසයින් රූල් චෙක් කියන feature එක දීලා තියෙනවා. අපිට ඒ විදිහට රවුට් කරලා අවසානයේ අපිට මේ ඩිසයින් DRC කියන එක
චෙක් කරලා බලන්න පුළුවන්. අපිට එතකොට අඳුන ගන්න පුළුවන් අපේ PCB එකේ අත්වැරදීමක් තියෙනවද, ඒ වගේම අන්රවුට් වෙච්ච කනෙක්ෂන් තියෙනවද, ඒ වගේම ඔයාගේ ට්‍රේස් වල තියෙන විඩ්ත් එක වල ප්‍රශ්න තියෙනවද, ඔයාගේ වියාස් වල ප්‍රශ්න තියෙනවද, මේ වගේ ඔයාගේ PCB එකේ තියෙන වැරදි වගේම ප්‍රශ්න අපිට රිපෝට් එකක් විදියට බලා ගන්න පුළුවන්. මේක අනිවාර්යෙන් ඔයා PCB එක ඩිසයින් කරලා අවසානයේ කරලා බලලා ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි මේ ඕවර්ලොකින් තර්මල් මැනේජ්මන්ට් කියලා කියන්නේ. ඕවර්ලොකින් තර්මල් මැනේජ්මන්ට් කියද්දි PCB එකක් නිර්මාණය කරනකොට ඔයා හීට් එක ගැන ගොඩක් අවධානය යොමු කරන්න ඕනේ. මොකද ඔයා ගොඩක් කොම්පෝනන්ට් යූස් කරනවා, ගොඩක් හයි ඇම්පියර් හයි වෝල්ටේජ් වන කොම්පෝනන්ට් යූස් කරනවා නම් මේ වගේ අනිවාර්යෙන් හීට් එකක් ජෙනරේට් වෙනවා. මේ හීට් එක අනිවාර්යෙන් අපි මැනේජ්මන්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ PCB ජෙනරේට් වෙන, ඒ කියන්නේ කොම්පෝනන්ට් මගින් ජෙනරේට් කරන මේ හීට් එක අපි සනිකව කොහෙට හරි මුදා හැරීමට බලා ගන්න ඕනේ. මොකද අපිට මේ නැත්තම් අපිට මේ PCB එකේ අවුට්පුට් එක නරක තත්ත්වයට හැරෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ PCB නිර්මාණය කරනකොට ඔයාට ඒ හීට් එක මැනේජ්මන්ට් කරන්න ගොඩක් ඔප්ෂන් තියෙනවා. අපි VRs හදන්න පුළුවන්, එහෙම නැත්නම් හීට් සින්ක් යූස් කරන්න පුළුවන්. ඒ වගේ හොඳ එයා ෆ්ලෝ එකක් යූස් කරන්න පුළුවන්. අපිට කූලින් ෆෑන් යූස් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් වල PCB එකේ අවුට් එක හොඳ වෙන්න පුළුවන් තරම් අපි යූස් කරන්න හොඳ තර්මල් එක අවුට්පුට් එක හොඳ වෙන්න හොඳ මැනේජ්මන්ට් එකක් තර්මල් පැත්තෙන් හොඳ මැනේජ්මන්ට් එකක් කරන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි DFM කියන්නේ. DFM කියන්නේ Design of Manufacturing. Design of Manufacturing කියලා කියන්නේ ඔයා ඩිසයින් මැනුෆැක්චර් කරන කම්පැනි තියෙනවා කිහිපයක්. PCB way කියලා එකක් තියෙනවා, JLC PCB තියෙනවා. මෙයාලා අපිට ගයිඩ්ලයින් එකක් දීලා තියෙනවා. මේ අපි මෙයාලට කියලා PCB එකක් ඩිසයින් මැනුෆැක්චර් කරගන්නවා නම් ඩිසයින් එක ඔයා මැනුෆැක්චර් කරගන්නවා නම් අපි මෙයාලගේ ගයිඩ්ලයින් වලට අනුකූලව ඩිසයින් කරන්න ඕනේ. මොකද නැත්තම් ඔයාට මැනුෆැක්චර් කරන අතරතුරදී ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඒකට තමයි මේ DFM කියන රූල් ගයිඩ්ලයින් එක හදලා තියෙන්නේ. අපි එක එක වැලියු වලට මේ PCB ඩිසයින් කළොත් ඔයාලට ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයා VRs එකක් PCB එකට ඉන්ක්ලූඩ් කරනවා. එතනදී හැබැයි යාලා ගයිඩ්ලයින් එකේ කියලා තියෙන්නේ VRs ලගේ හෝල් සයිස් එක මිනිමම් සයිස් එක ඇවිල්ලා 0.2 මිලිමීටර්. හැබැයි ඔයා ඩිසයින් කරලා තියෙන්නේ මිලිමීටර් 0.1 මිලිමීටරට. එතනදී ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙනවා. ගයිඩ්ලයින් එකේ තියෙන, ඒ කියන්නේ මැනුෆැක්චර් කරන්නේ මිනිමම් ලෙවල් එක 0.2 නේ. හැබැයි ඔයා ඩිසයින් කරලා තියෙන්නේ 0.1 වලට. එතකොට ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙනවා මේ මැනුෆැක්චර් කරනකොට. මොකද එයාලට මේක එයාලගේ ටූල් වලට අඩුම කරන්න පුළුවන් 0.2 මිලිමීටර් හෝල් සයිස් එකක් තමයි දෙන්න පුළුවන්. හැබැයි එතනදී ඔයාට ප්‍රශ්න ඇති වෙනවා. මොකද එයාලා මැනුෆැක්චර් කරන වගේ අමතර කොස්ට් එකක් වැය වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට PCB එකේ ලැබීමට පොඩි ඩිලේ එකක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න වලට ඔයාට මුහුණ දෙන්න. ඒව ගැන ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න. ඊළඟ කාරණාව තමයි සිග්නල් ඉන්ටිග්‍රිටි කියන්නේ. මේ සිග්නල් ඉන්ටිග්‍රිටි කියලා කියන්නේ සිග්නල් මගින් සිග්නල් වලට කරන හානිය. ඒ කියන්නේ PCB නිර්මාණය කරනකොට ඔයා රවුට් කිරීම සිදු කරනවා. මේ රවුටින් කරන එක කනෙක්ෂන් ලයින් එක ගොඩක් දිග වෙන්න බව. ඔයා හිතන්නකො මිලි වෝල්ට් ට්‍රේස් රවුට් කරන ඔයා සිග්නල් ලයින් දෙකක් යනවා. ඒ ට්‍රේස් වෙන ලයින් දෙකේ දිග ගොඩක් බොහෝ දුරින් වැඩි. එතකොට ඔයාගේ සිග්නල් ලොස් වීමට හැකියාව තියෙනවා. ඒ වගේ දේවල් වලට අපි අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න කාරණා තමයි ට්‍රේස් එකේ ලෙන්ත් එක ගැන ගොඩක් ඔයා අවධානය යොමු කරන්න. ඒ වගේම අපි
ඉම්පිඩන්ස් මැච් කරන්න ඕනේ. ඉම්පිඩන්ස් මැච් කරනවා කියන්නේ අපි ඉම්පිඩන්ස් මැච් කරනකොට අපි ඒකට කැල්කුලේෂන් පාර්ට් එකක් කරන්න ඕනේ. මුලින්ම කිව්වොත් අපි රවුට් කරනකොට ඒ ට්‍රේස් වල දුර අනුව ඒ වගේ ට්‍රේස් එකේ නැමි ගාන වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි මේකට කැල්කුලේෂන් කරනවා නම් ඒ ට්‍රේස් එකේ ට්‍රැක් එකේ ස්පේස් එක, ට්‍රැක් එකේ විඩ්ත් එක, ට්‍රැක් එකේ හයිට් එක, ඒ වගේම අයිසොලේෂන් හයිට් එක වගේ දේවල් අපි දාලා කැල්කුලේෂන් පාර්ට් එකක් කරන්න ඕනේ. මේ කැල්කුලේෂන් පාර්ට් වලට අපිට ඔන්ලයින් ටූල් භාවිතා කරන්න පුළුවන්. මේ කැල්කුලේෂන් පාර්ට් එක අපි හරි විදියට කරලා අපි ඉම්පිඩන්ස් එක හොයාගෙන ඊට පස්සෙව තමයි අපි ට්‍රේස් එක රවුට් කරන්න. ඒ කියන්නේ ටියුනින් කරන එක අපි ටියුනින් කරන එක නිවැරදි ආකාරයෙන් සිදු කරන්න ඕනේ. මේ ටියුනින් කරන ආකාරයෙන් හරියට කළහොත් විතරයි අපිට ඉම්පිඩන්ස් එක විතර හරියට මැච් වෙලා ඔයාගේ අවුට්පුට් එක ගුඩ් වෙන්නේ. හදන්න අවුට්පුට් ඉම්පිඩන්ස්, ඉන්පුට් ඉම්පිඩන්ස්, ඒ වගේ දේවල් ගැන ගොඩක් අවධානය යොමු කරන්න ඕනේ. ඉම්පිඩන්ස් කන්ට්‍රෝල් කරන්න ඕනේ. හරි, මම දැන් මේ රවුටින් කරන්නේ කැල්කුලේෂන් පාර්ට් එක ඉවර වෙලා කැල්කුලේෂන් පාර්ට් එක ඉවර වෙලා ටියුනින් එක තමයි මේ කරන්නේ. ටියුනින් එක නිවැරදිව ඩිසයින් කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා මේ දේවල් මෙහෙම ඩිසයින් කරන විට ට්‍රේස් එක ගැනත් ඒ වගේම ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ මේ විදිහට ටියුනින් කරනකොට. Thank you for watching this my video. මම PCB ඩිසයින් කරන විදිය ස්ටෙප් බයි ස්ටෙප් LTM software එක යූස් කරලා කරපු වීඩියෝ එකක් මේ තියෙනවා. මේකත් අනිවාර්යෙන් බලන්න. අද වීඩියෝ එක ගැන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන මාව subscribe කරලා support එකක් දෙන්න. Thank you.